නේ පුංචි දෙයක් කියන්නම්. කවදාවත් මචං ජොබ් එකක් කරන්න කියලා හිතාගෙන කරන ජොබ් එකෙන් අයින් වෙන්න එපා. හරිද? හැබැයි එකම තැන පල් වෙන්නත් එපා. අද මං සුපිරි බඩු ටිකක් ගෙන ආවා. මේක මචං ලස්සන ගවුමක් ආ. බලන්න කොහොමද කියලා. ආයෙ ඉතින් අපේ පොඩි එවුන්ට ජෙන්ටා බඩු ටිකක් ආ. ලස්සනයි කියන්නේ මචං ආයෙ සුපිරි. හරිද? කිඩ්ස් අයිටම් කරන කොල්ලෝ ඉන්නවා නම් ෂොප් වල බඩු ටිකක් දාගන්න. හරිද? පට්ට ලස්සනයි ඈ. ආයෙ ඉතින් තමන්ගේ පොඩි එකාට මචං මේවා අන්දන්න ඕන අනිවාර්යෙන්. මේ වගේ අන්දපුවම තමයි පොඩි එවුන් නිකන් අර පොඩි එවුන් අතරේ කැපිලා පේන්නේ බං. හරිද? සුපිරි බඩු ටිකක් තියෙන්නේ. ඇඳුම් තියෙනවා මචං ඕන තරම් ඈ. හරිද? පට්ට ලස්සනයි මේවා බං. ඒ කියන්නේ මාර වෙනසක් තියෙනවා. සාමාන්‍යයෙන් පොඩි එකෙකුට අඳපුවාම මේ ලොකු වෙනසක් තියෙනවා මචං පොඩි එකාගේ. බඩු තියෙනවා ඕන තරම්. ලස්සන කලර්ස් ටිකක් තියෙන්නේ. බලලා කෝල් එකක් දෙන්න මචං සියෝ ෆැක්ටරි අවුට්ලට් අපි කටුනායක කෝවින්න. හරි. බලලා කෝල් එකක් දෙන්න. එන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් ඇවිල්ලා බඩු ටිකක් දාගන්න. ඕන සපෝට් එකක් ඉල්ලන්න අනිවාර්යෙන් කරලා දෙනවා. හරි. ඉස්සෙල්ලාම කිව්ව දේ ගැන පොඩ්ඩක් හිතලා බලන්න. ජය වේවා.